Hi guys, මේ වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට දෙන්නේ ෂෝට් වීඩියෝ එකක් VIP channel එකට කොහොමද join වෙන්නේ අපේ VIP service එක මොන විදිහට වැඩ කරන්නේ කියලා. මෙහෙමයි. මම මේක පෙන්නගෙනම කරන්නම්. එතකොට ඔයාලට ලේසි. එතකොට ඔයාලට idea එකක් ගන්න පුළුවන්. right එහෙනම් අපි යමු Telegram group එකට. මේ තියෙන්නේ අපේ lifetime package එක අරන් ඉන්න students ලා. එතකොට දැනට lifetime package එක 29 දෙනෙක් ඉන්නවා. ඉතින් මම ළඟදී VIP එකක් පටන් ගත්තා. ඉතින් ඒ හින්දා මට මේ ගාන ගොඩාක් හොඳයි. ඉතින් මෙහෙම ගියාම ඔයාලට පේනවා ඇති අපි සාමාන්‍යයෙන් දවසට හරි ඔන්න අපි ඩේට් එකක් දාන්නවා පොඩ්ඩක් ඉන්න ජූනි 9 හරි ජූලි 10 ඔන්න මෙතන ඉඳන් හරි එතකොට මෙන්න මේ විදිහට ඊයරා සිග්නල් එකක් දුන්නා එතකොට සාමාන්‍ය මේ වේව්ස් එකේ සිග්නල් එකක් දීලා තිබ්බා හරි ඉතින් අපි මෙහෙමයි මම chart එක දෙනවා chart එක දීලා format එක දීලා මම trade එකක් දානවා දැන් ඔයාලට උදාහරණයක් විදිහට පෙන්නන්න පුළුවන් මේ Litecoin එකේ ඔන්න update එකක් දුන්නා දවස් 22යි තව තියෙන්නේ හැල්වින් ඉවෙන්ට් එකට. ඉතින් මේකේ chart එකක් මම කලින් දැම්ම හැබැයි කාටවත් entry ගන්න කියලා කිව්වේ නැහැ. හරි. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට මම LTC එකට loan එකක් ගන්න දැන් කියලා දුන්නා. ඊට පස්සේ බලන්න 2.11යි. ඊට පස්සේ 2.14ට target ටික දුන්නා. 2.13යි. ඊට පස්සේ මම trade එකට ගත්තා 2.17 වෙනකොට trade එක දාලා ඔයාලට පේනවා මට 100% confirm හින්දා තමයි මම leverage එක වැඩිපුර දාන්නේ. එතකොට අපේ students ලට මම මේ දේවල් මීටින් එක හරහා කියනවා මොකද ගොඩක් අය අහනවා අයියෝ ඔයා සමහරක් වෙලාවට leverage එක වැඩියෙන් දාන්නේ. එතකොට සමහරක් වෙලාවට leverage එක අඩුවෙන්ද ඒ අය කියලා. එතකොට මේ දේවල් අපි මීටින් තියනවා සතියට පාරක් සති දෙකකට පාරක් අපි මීටින් තියනවා joint වෙන ළමයි යනවා. හරි. එතකොට live trading යනවා live trading එකේ මේ දේවල් discuss වෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති 2.14 මම entry අරගෙන 2.52ට 120ක් fill වුණා. ඊට පස්සේ 2.54ට 142ක් fill වුණා. ඊට පස්සේ ඔයාලට පේනවා entry එකට stop loss ගේන්න කියලා කිව්වා මෙතනදී. මේ දැන් මේ අද දවසේ දීපු signal එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට target ටික පොඩ්ඩක් ආපහු මෙතන පොඩ්ඩක් බලන් ඉන්න කිව්වා. ඊට පස්සේ ඔන්න මගේ target එක achieve වුණා. 150ක් achieve වුණා. ඊට පස්සේ මම level එකක් දුන්නා මෙන්න මේ hold කරන් ඉන්නවා නම් මෙන්න මේ level එක බලන් ඉන්න මේ level එක කරුණොත් exit වෙන්න කියලා ඊට පස්සේ ඒක තව අපි explain කරන අපේ ඒ කියන්නේ කොහොමද මේක කඩන්නේ touch වෙන්නේ කොහොමද කියන දේවල් අපි meeting වල දෙනවා ඉතින් ඒවා දෙන්න බෑ පිටට හරි එතකොට මෙන්න දැන් 4.16 වෙනකොට 156ක් fill වෙලා තියෙනවා ඊට පස්සේ 4.18ට දැන් වෙලාව 4.20 තාම මගේ trade එක රන් වෙන ගමන් තියෙන 164යි. හරි ඉතින් මෙන්න මේ විදිහට මම chart එක දෙනවා entry එකක් ගන්න ඕන කරන time ඉන්නේ දැන් ගන්නවා නම් දැන් ගන්න කියලා කියනවා trade එක අල්ලන් ඉන්න ඕන නම් අල්ලන් ඉන්න ඕන මෙන්න මේ විදිහට පල්ලා description එකේ දාලා තියනවා monthly $20කට තියෙනවා 3 month වල $35යි 1 year නම් $50යි lifetime නම් $70යි lifetime ගන්නවා නම් ඔයගොල්ලන්ට drop shipping course එකක් හම්බ වෙනවා මේ packages ඕන එකක් ගත්තත් ඔයගොල්ලන්ට සතියේ දවස් 4ක් live trading හම්බ වෙනවා ඉතින් හොඳම chance එකක් තියෙන්නේ ලංකාවේ කොහොමවත් නැහැ මේ වගේ අවිල්ලා බලන්න ඔයාලා නිකන් සැකයි නම් ඔයාලට පුළුවන් $20ක් දාලා 1 month එකක් අරගෙන ටෙස්ට් කරලා බලන්න. පැහැදිලිද? ඉතින් හොඳයි නම් ඊට පස්සේ ඔයාලට පුළුවන් හිමීට ඩියුරේෂන් එක වැඩි කරලා ගේමක් ගහගන්න. එහෙනම් ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයගොල්ලන්ට VIP එක ගැන පොඩි අදහසක් පෙන්වන්නේ. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් 0.77 WhatsApp message එකක් දාන්න. Promic education YouTube channel subscribe කරගන්න. එතකොට මෙන්න මේ videos බලන්න ගිහිල්ලා හරියද? මොන වගේ දේවල්ද වෙන්නේ updates ඊට පස්සේ meetings binance එකේ ඊට පස්සේ අපේ VIP service එක මම කලින් videos දැන් නම් දාන වෙලාවක් නැහැ ඉතින් හරිද ඉතින් ඊයේ waves එකේ සෑහෙන profit ගත්තා අර ඒකත් ඒවත් පෙන්නන්නම් මේ හරිද දෙන්නේ ආයෙ ටක්කටම වදින්න හරි profit එකක් අරගෙන exit වෙන්න තමයි දෙන්නේ ඉතින් මේක සෑහෙන 100%කින් profit එක අරන් මම exit වුණා ඉතින් බාත් මම නැගිට වෙලාව අපරාධේ තාදුට්ටක් පැයකමාරක් පැය දෙකක් විතර නැගිටලා මට මෙතන 100%කට profit 200ක profit එකක් ගන්න තිබ්බා ඉතින් කරන් දෙන්න තිබ්බ ගානින් close කරලා දැම්මා හරි ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ දේවල් බලන්න ගිහිල්ලා right ඉතින් course එකට සම්බන්ධ වුණා නම් course එකටත් ඔන්න ඔයගොල්ලන්ට register වෙන්න පුළුවන් මම පල්ලා description එකේ දාන්න මේ videos බලන්න videos දැන් මේ වෙනකොට 200 ගාණක් බලලා 200 ගාණක් දාලා තියෙනවා 209ක් දාලා තියෙනවා ඔයාලා කැමති විදියට ඔයාලට buy කරලා profit එකක් ගන්න. අනිවාර්යෙන් guarantee කරන මාත් එක්ක කතා බහ කරගෙන වැඩේ කරගත්තොත් අනිවාර්යයෙන්ම දින 100 ලක්ෂ 7 plan එක අනිවාර්යෙන් ගස්සනවා. ඒකට $100ක් තියෙනවනේ දැන් සමහරකට $100ක් නැති කෙනෙක්ට හිතන්න පුළුවන් ආඩෝ මට plan එකක් නැද්ද හම්බ වෙන්නේ නැද්ද කියලා. ගොඩක් අයට තියෙන ප්‍රශ්න
ඔයාලා ගාව තියෙන කැපිටල් එක අනුව ඔයගොල්ලන්ට ආවේනික ප්ලෑන් එකක් අපි දෙනවා. එතකොට මේ ප්ලෑන් එක අනුව ඩේලි ටාගට් එක ගහගෙන යන්න ඕනේ. ඒකට තමයි අපි ફોකස් කරලා මේ සිග්නල් සෙට් එක ඔක්කොම ටික දෙන්නේ. හරි. එතකොට ඔයාලා ඒකට පුළුවන් මීටින් එකක් දාලා සිග්නල් එක ට්‍රේඩ් එකක් දාන විදිය කොහොමද එන්ට්‍රීස් ගන්න, කොහොමද ස්ටොප් ලොස් මේන්ටේන් කරන්නේ, කොහොමද ලික්විඩේෂන් ප්‍රයිස් එක මේන්ටේන් කරන්නේ, මේ හැම දෙයක් ගැනම අපි ඔයගොල්ලන්ට A to Z කියලා දෙනවා. එතකොට ඒ කිසිම ඩවුට් එකක් තියාගන්න බෑ. හරි. එහෙනම් අපි හැමෝටම ජය වේවා. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එක දාන්න ඔක්කොම ටික ඒ විදියට වැඩේ කරන්න. හැමෝටම ජය වේවා.